කොහොමද මගෙත් එක්ක KFC spicy rice එක try කරලා බලන්න? ඉටලි වල අපිට KFC එකේ rice වර්ග මොකුත් නැති නිසා මම ලංකාවට ආවම ආසයි මේ වගේ දේවල් try කරන්න. මට හිතෙන්නේ සාමාන්‍යයෙන් හොඳ රසක් තියෙනවා කියලා. සාමාන්‍යයෙන් ලොකු crispy chicken piece එකක් තියෙනවා. තව rice එක ඇතුලෙත් chicken pieces කීපයක් තියෙනවා. ග්‍රේවි එකක් තියෙනවා. ඒකත් එක්ක try කරලා බැලුවා. සාමාන්‍ය විදියට ගත්තාම කන්න පුළුවන් විදිය හොඳ එකක් කියලා මට හිතුණා. මේ දැන් හොර ගෙඩියෙක් වගේ මට හිනා යන්නේ. මම මේ වීඩියෝස් කරනවා කවුරු හරි බලාගෙන හිටියා. ඒක දැකලා මට චුට්ටක් හිනා ගියා. ඊට පස්සේ අපි බැරිස්ටා එකට ගියා කපුච් එකක් try කරන්න. ඇත්තටම අපි ඉටලි වල කියන්නේ බරිස්තා කියලා. බැරිස්ටා එකට ගියා කපුචීනි දෙකක් ගත්තා. සාමාන්‍ය ප්‍රමාණයට හොඳට තියෙනවා. ඉතින් ලංකාවේ ටිකක් විතර මට රස අඩුයි. මීඩියම් ගත්තේ අපි දෙන්නම. ඒක මාර ලොකුයි මගේ මූණ විතර ලොකුයි. දෙන්නම ආසම දෙයක් තමයි ලස්සන ලස්සන කැෆේස් වලට ගිහිල්ලා කාලය ගත කරන එක. ඒක හරිම රිලැක්සිං දෙයක්. හරිම ලස්සනයි. හරිම කාම් ගොඩක් වෙලා ඉඳගෙන ඉන්න පුළුවන් වෙලාව යනවා තේරෙන්නේ නෑ. කාටවත් කරදරයක් නොවෙන්න තමයි වීඩියෝ ක්ලිප්ස් ගන්න. එහෙම නැත්තම් මෙතන තව අය ගොඩක් හිටියා මීට කලින්. මං ඔයගොල්ලන්ව හම්බ වෙන්නම් තවත් ලස්සනම වීඩියෝ එකකින්. I love you. Bye..